හරි අයිබෝන් පුතේ ඉස්ලාම් කියන්න ඔගලන්ට මාව ඇහෙනවද සහ මාව පේනවද ඔගලන්ට මාව ඇහෙනවද සහ මාව පේනවද මැසේජ් එක දාන්න පුතේ ඔව් සර් පේනවා හරි හරි අද අපිට කතා කරන්න තියෙන්නේ 1848 නිදහස් සටන පිළිබඳව නේද මැසේජ් එක දාන්න අද අපිට කතා කරන්න තියෙන්නේ 1848 නිදහස් සටන පිළිබඳව නේද ඔව් අද අපි පුතේ කතා කරන්නේ 1848 නිදහස් සටන හරි අද අපිට කතා කරන්න තියෙන්නේ 1848 හරි 1848 හොඳ 1900 නෙමෙයි හොඳ 1848 1848 දෙවන නිදහස් සටන කියලා අපි මේකට කියනවා 1848 දෙවන නිදහස් සටන කියලා අපි මේකට කියනවා අපි මීට කලින් කතා කරේ 1818 පළමු නිදහස් සටන පිළිබඳව මේ සටන අසාර්ථක වුණා 1818 පළමු නිදහස් සටන අසාර්ථක වුණා මේ ඊට පස්සේ තමයි පුතේ මේ 1848 දෙවන නිදහස් සටන ආරම්භ වෙන්නේ දෙවන නිදහස් සටන ආරම්භ වෙන්නේ පුතේ මේ ශ්‍රී ලංකාව මේ අපේ ශ්‍රී ලංකාව 1815 දී 1815 දී මේ සම්පූර්ණයෙන්ම බ්‍රිතාන්‍යයේ යටත් විජිතයක් බවට පත් වෙනවා 1815 දී මේ ශ්‍රී ලංකාව සම්පූර්ණයෙන්ම බ්‍රිතාන්‍යයේ යටත් විජිතයක් බවට පත් වෙනවා ඊට පස්සේ ටික කාලයක් ගියාට පස්සේ මේ බ්‍රිතාන්‍ය පාලනයට එරෙහිව 1818 දී පළමු නිදහස් සටන
ඇති වෙනවා පළමු නිදහස් සටන ඇති වෙනවා මම ඒ පිළිබඳව කතා කරා සටන ආරම්භ වුණ හැටි සටන වර්ධනය වුණ හැටි සටන අසාර්ථක වෙන්න බලපාපු හේතු මොනවද අපි මේ පිළිබඳව කතා කරලා සටන අසාර්ථකයි 1818 පළමු නිදහස් සටන අසාර්ථකයි මෙහෙම ටික කාලයක් ගියාට පස්සේ සටන අසාර්ථක වෙලා මෙහෙම ටික කාලයක් ගියාට පස්සේ පුතේ මේ නැවතත් මේ බ්‍රිතාන්‍යයන්ගේ මේ බ්‍රිතාන්‍යයන්ගෙන් මේ ශ්‍රී ලංකාව උදවා ගන්න නැවත වතාවක් දෙවන වරට සටනක් ඇති කරනවා සටනක් ඇති කරනවා ඒ සටන ඇති කරන්නේ පුතේ 1848 වර්ෂයේදී 1848 වර්ෂයේදී තමයි මෙන්න මේ කියන දෙවන නිදහස් සටන ආරම්භ වෙන්නේ පුතේ පළමු නිදහස් සටන ආරම්භ කරන්න පුරෝගාමී වෙලා කටයුතු කළේ උද රට ඉඳපු රදලයෝ උද රට ඉඳපු මල මේ උද රට ඉඳපු රදලයන් තමයි පුතේ මේ 1818 නිදහස් සටන ඇති කරන්න මූලිකත්වයේ ගත්තේ නමුත් මේ 1848 1848 දෙවන නිදහස් සටන ආරම්භ කරන්න මූලිකත්වයේ ගත්ත පුතේ සාමාන්‍ය ජනතාව දැන් මෙන්න මේ වෙනස පිළිබඳව පැහැදිලි නේද ඔයගොල්ලන්ට දැන් මෙන්න මේ වෙනස පැහැදිලි නේද මේ 1818 පළමු නිදහස් සටන ඇති කරන්න මූලිකත්වය අරගෙන කටයුතු කරේ කියන්නේ පුරෝගාමී වුණේ මේ උඩ රට ඉඳපු රදලයෝ රට ඉඳපු රදලයෝ නමුත් පුතේ මෙන්න මේ කියන 1848 දෙවන නිදහස් සටන ඇති කරන්න මූලිකත්වය අරගෙන කටයුතු කරේ මෙන්න මේ කියන සාමාන්‍ය ජනතාව සාමාන්‍ය ජනතාව මේ බ්‍රිතාන්‍ය පාලනයෙන් පීඩණයට පත්වෙච්ච මේ බ්‍රිතාන්‍ය පාලනයෙන් පීඩණයට පත්වෙච්ච සාමාන්‍ය ජනතාව තමයි පුතේ මේ 1848 දෙවන නිදහස් සටන ඇති කරන්න මූලිකත්වයේ ගත්තේ මොකද මේ වෙනකොට මේ ලංකාව තුල මේ ලාංකිකයන්ටම කියලා රජ කෙනෙක් ඉඳියේ නැහැ ලාංකිකයන්ටම කියලා රජ කෙනෙක් ඉඳියේ නැහැ මෙන්න මේ හේතුව නිසා තමයි පුතේ මෙන්න මේ හේතුව නිසා තමයි මේ සාමාන්‍ය ජනතාව ශ්‍රී ලංකාවේ ඉඳපු සාමාන්‍ය ජනතාව 1848 දෙවන නිදහස් සටන ඇති කරන්න මූලිකත්වය අරගෙන කටයුතු කරේ මූලිකත්වය අරගෙන කටයුතු කරේ හරි අපි මේ පිළිබඳව ලියාගමු අපි මේ පිළිබඳව ලියාගමු ලියා ගන්න පුතේ මාතෘකාව අද මාතෘකාව ලියා ගන්න 1848 දෙවන නිදහස් සටන කියලා 1848 දෙවන නිදහස් සටන කියලා මාතෘකාව ලියා ගන්න ඔව්පුතේ 1818 ඒකේ ප්‍රතිඵලත් කතා කරා 1818 පළමු නිදහස් සටනේ ප්‍රතිඵලත් කතා කරා හරි හරි ලියා ගන්න පුතේ බ්‍රිතාන්‍ය පාලනයෙන් පීඩාවට පත් වූ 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 උඩරට සාමාන්‍ය ජනතාව රජෙකු බිහි කර ගැනීමේ අභිලාෂය මූලික කර ගනිමින් රජෙකු බිහි කර ගැනීමේ
අරමුණ පෙරදැඩි කර ගනිමින් අරමුණ පෙරදැඩි කර ගනිමින් බ්‍රිතාන්‍යන්ට එරෙහිව බ්‍රිතාන්‍යන්ට එරෙහිව බ්‍රිතාන්‍යන්ට එරෙහිව 1848 වර්ෂයේදී 1848 වර්ෂයේදී माइक ऑफ कर गए माइक ऑफ कर එය දෙවන නිදහස් සටන ලෙස හඳුන්වනු ලබයි. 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 උතේ මම හෙන හිමීට කියන්නේ මම ගොඩාරයක් හිමීට කියන්නේ. ඕගොල්ලෝ හිතනවා මම මේ නෝට් එකක් බලාගෙන කියනවා කියලා. නෑ පුතේ ඕල්ලෝ කියන්නේ හිතෙන් තියෙන්ටි කියන්නේ. ඒක තමයි මම හිමීට කියන්නේ. හරිද? නැත්නම් ඕගොල්ලෝ කියනවා අපෝ 1848 ඉඳලා කියන්නේ ඕගොල්ලෝ. ඒතර මට හිතා ගන්න බෑ කොතන ඉඳලාද මේ කියන්න ඕනි කියලා. ඒ නිසා මම හිමීට දැන් මම හිමීට කියන නිසා පළවෙනි වතාවෙම ලියා ගන්න. පළවෙනි වතාවෙම ලියා ගන්න. මොකද මම ඉතාමත් හිමීට කියන්නේ. හරිද? අනික ඉතිහාසය වගේ සබ්ජෙක්ට් එකක් ලියද්දී පොතේ ඉතාමත් ඉක්මනින් පේපර් වලට ඉතාමත් ඉක්මනින් උත්තර ලියන්න පුරුදු වෙන්න. මොකද ඉතිහාසය වගේ සබ්ජෙක්ට් එකට පොතේ කාලය දෙන්නේ හරිද? අනිත් පේපර් වගේම තමයි. හරිද? සාමාන්‍යයෙන් අනිත් පේපර් වලට වඩා පොඩ්ඩක් වැඩිපුර ඉතිහාසයේ ලියන්න ඕන. හරිද? ඒක නිසා ඔයගොල්ලන්ගේ වේගය හදා ගන්න. මොකද ඕගොල්ලෝ දැන් මොන්ඩිසෝරි ළමයිවත් එක වසරේවත් දෙක වසරේවත් ඉන්න ළමයි නෙමෙයි. ඕගොල්ලෝ දැන් 9 වසරේ ඉන්න ළමයි. හරිනම් පුතේ ඊළඟ අවුරුද්දේ ජනවාරි වෙද්දී ඕගොල්ලෝ 10 වසරට යන්න ඕනි. හරිද? නමුත් මේ කොරෝනා තත්ත්වයේ හින්දා පොඩ්ඩක් ඒක ප්‍රමාද වෙනවා. හරිද? ඒ නිසා ඕගොල්ලෝ පොඩි ළමයි කියලා දැන් හිතන්න එපා. හරිද? ඒ නිසා ඉක්මනට ලියන්න පුරුදු වෙන්න. හරිද? මොකද ඕගොල්ලෝ තව අවුරුද්දකින් යන්නේ අපොස සාමාන්‍ය පෙළ විභාගෙ ලියන්නේ. නැත්තම් ශිෂ්‍යත්ව විභාගෙ ලියන්න නෙවෙයි. හරිද? හරි ලියා ගන්න පුතේ. එය දෙවන නිදහස් සටන ලෙස හඳුන්වනු ලබයි. 1818 පළමු නිදහස් සටනේ මූලිකත්වයේ ගනු ලැබුවේ 1818 පළමු නිදහස් සටනේ මූලිකත්වයේ ගනු ලැබුවේ මූලිකත්වයේ ගනු ලැබුවේ රදලයන් උවත් 1848 දෙවන නිදහස් සටන සඳහා මූලිකත්වයේ ගනු ලැබුවේ දෙවන නිදහස් සටන සඳහා මූලිකත්වයේ ගනු ලැබුවේ උඩරට
සාමාන්‍ය ජනතාවයි. උඩ රට සාමාන්‍ය ජනතාවයි. උඩ රට සාමාන්‍ය ජනතාව. හරි. දැන් අපි කිව්වනේ 1848 වර්ෂයේදී 1848 වර්ෂයේදී මේ දෙවන නිදහස් සටන ඇති වුණා. දෙවන නිදහස් සටන ඇති වුණා. දැන් පුතේ අපි බලමු මේ 1848 දෙවන නිදහස් සටන ආරම්භ වුණේ ඇයි කියලා. මොකක් හරි පුතේ හැම දෙයකටම හේතුවක් තියෙන්නේ නැහැ. හරිද? ඕන දෙයකට හේතුවක් තියෙනුනි. දැන් අපි බලමු ඇයි අපඩෝ මේ 1848 වර්ෂයේදී 1848 වර්ෂයේදී මේ දෙවන නිදහස් සටන ඇති උනේ කියලා. හරි මාතෘකාව ලියාගන්න පුතේ 1848 දෙවන නිදහස් සටන. දෙවන නිදහස් සටන. දෙවන නිදහස් සටන ඇතිවීමට බලපෑ හේතු. ප්‍රධාන වශයෙන් බලපෑවේ මේ 1833 වර්ෂයේදී ලංකාවට හඳුන්වලා දෙනවා පුතේ කෝල්බ්‍රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය. අපි ඒ පිළිබඳව ඉදිරිපාඩම් වලදී ඉගෙන ගමු. මොකක්ද මේ කෝල්බ්‍රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය කියන්නේ කියලා. හරිද? දැනට ඔයගොල්ලෝ මතක තියාගන්න මේ 1848 දෙවන නිදහස් සටන ඇතිවීම සඳහා බලපෑ ප්‍රධානතම හේතු උනේ පුතේ 1833 වර්ෂයේදී ලංකාවට හඳුන්වලා දුන්න කෝල්බ්‍රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණ කියලා. කෝල්බ්‍රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණ කියලා. මේ කෝල්බ්‍රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණ පුතේ යම් යම් යෝජනා ලංකාවට හඳුන්වලා දුන්නා. එක එක යෝජනා ලංකාවට හඳුන්වලා දුන්නා. මේ හඳුන්වලා දුන්න යෝජනා සමහර යෝජනා ලංකාවේ සාමාන්‍ය මිනිසුන්ට ඉතාමත් අහිතකර වුණා. ඔන්නෝය නිසා තමයි පුතේ ඔන්නෝය නිසා තමයි 1848 දෙවන නිදහස් සටන ඇති උනේ. දෙවන නිදහස් සටන ඇති උනේ. අප්පට සීනි දැන් අහනවා සර් කීවෙනි පාඩමද උගන්වන්නේ? පුතේ මම උගන්වන්නේ 9 වසර දෙවන පාඩම. 9 වසර දෙවනි පාඩම තමයි උගන්වන්නේ. හරිද? ඕගොල්ලන්ගේ අච්චු පොත බැලුවොත් හරිද? ඔයගොල්ලන්ගේ අච්චු පොත බැලුවත් පුතේ මම දැන් කරන්නේ 38 වෙනි පිටුව. 38 වෙනි පිටුව හරිය තමයි මම දැන් කරන්නේ. හරිද? දැන් හරිද? සැපයිද? හරිනේ. හරි. එහෙනම් ඔන්න හරි. ඔන්න දැන් එහෙනම් අහගන්න. හරිද? හරිද? දැන් ඔන්න එහෙනම් අහගන්න. හරි. ඕම්. හරි. 1848 දෙවන නිදහස් සටන ඇතිවීමට බලපෑපු හේතු. හරි. පුතේ මේ 1848 දෙවන නිදහස් සටන ඇතිවීම සඳහා බලපෑ ප්‍රධානතම හේතු උනේ ප්‍රධානතම හේතු උනේ පුතේ 1833 වර්ෂයේදී 1833 වර්ෂයේදී ලංකාවට හඳුන්වලා දෙනවා කෝල්බ්‍රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය. මොකක්ද කෝල්බ්‍රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය? අපි ඉදිරි පාඩම් වලදී මොකක්ද මේ කෝල්බ්‍රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය කියන්නේ කියලා අපි දැන හඳුනගමු. දැනට ඔයගොල්ලෝ මතක තියාගන්න මේ 1848 දෙවන නිදහස් සටන ඇතිවීම සඳහා බලපෑ ප්‍රධානම හේතු උනේ 1833 වර්ෂයේදී ලංකාවට හඳුන්වලා දුන්න කෝල්බ්‍රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණයේ යෝජනා කියලා. උදේ මේ කෝල්බ්‍රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණයේ යෝජනාවක් තිබ්බා. කෝල්බ්‍රුක් ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණයේ යෝජනාවක් තිබ්බා පුතේ මේ 1840 වර්ෂයේදී. හරිද? 1840 වර්ෂයේදී ලංකාවට හඳුන්වලා දෙනවා පුතේ අලුත් පනතක්. අලුත් පනතක්. ඔය දැන් ඉන්න ආණ්ඩුවේ වොත් එක එක පනත් ගන්න හිටපු ගම මේ පනත. සීනි වලට මේ පනත. අරකට මේ පනත. උගල තාම පොඩි ඉඳ උගලන්ට ඒක තේරෙන්නේ නැහැ. හරිද?
හරිද ලංකාවට හඳුන්වලා දෙනවා 1840 වර්ෂයේදී මුඩු බිම් පනත කියලා මොකක්ද ඒ පනතේ නම මුඩු බිම් පනත අච්චු පුතේ එහෙම නෑ පුතේ මුඩු බිම් පනත කියලා හොඳේ මේ මම පොඩ්ඩ වැඩිපුර දාලා උගලන්ට කියලා දෙන්න ඈ හරිද 1840 වර්ෂයේදී ලංකාවට හඳුන්වලා දෙනවා මුඩු බිම් පනත කියලා පනත මේ මුඩු බිම් පනත හරහා සිදු කරන්නේ ආ මේ මුඩු බිම් පනත හරහා සිදු කරන්නේ පුතේ නොකඩවා වසර 30 භුක්ති නොවිදි බවට ආ නොකඩ ඒ කියන්නේ එක දිගට වසර 30 හරිද වසර 30 භුක්ති නොවිදි බවට ඔප්පු කළ නොහැකි ඉඩම් ටික සියලුම ඉඩම් ටික පුතේ සුද්ධ ටික ගන්නවා කෙලින්ම දුවත් එන්නේ මේ අවුරුදු 30 ආ අවුරුදු 30ක් එක දිගට වගා නොකරපු ඒ වගේ පුතේ ඒවට මොනවද අර ඉඩම් වල තියෙන මොනවද ඔප්පු නැති ඉඩම් ආ ඔප්පු නැති ඉඩම් පුතේ කවුද ගන්නෙ ආ ඔප්පු නැති ඉඩම් කවුද ගන්නෙ පුතේ බ්‍රිතාන්‍යයන් විසින් ගන්නවා එතකොට පුතේ මේ ලංකාවේ මිනිස්සුන්ට ඒ දවස්වල ඔප්පු නැහැ හරිද ලංකාවේ මිනිස්සුන්ට ඒ දවස්වල ඔප්පු නැහැ ඒ නිසා පුතේ ලංකාවේ ගොඩක් මිනිස්සුන්ගේ ඉඩම් කවුද බ්‍රිතාන්‍යෝ ගත්තා බ්‍රිතාන්‍යෝ ගත්තා මලපණින්නේ නැද්ද ලංකාවේ වුවන්ට මලපණින්නේ නැද්ද මලපයිනවා ඒ කියන්නේ කේන්ති යනවා දැන් ඔගොල්ලෝ හිතන්නකෝ ආ අපේ ඉඩමක් තියෙනවා අපේ ගෙදර ඉඩමක් තියෙනවා අර අපේ ගෙදර ඉඩමේ රැට එහා පැත්තේ ඉන්නවා අපේ පුංචි අම්ම නැත්තා වෙන කවුරු හරි පුංචි අම්මනේ මේ වෙන කවුරු හරි කියලා නෑදෑයෙක් නොවෙන කෙනෙක් ඉන්නවා කියලා හිතන්නකෝ හරි මේ අලුතෙන් ළඟදී ආපු සෙට් එක ආ ඔ මෙහෙම හිතන්නකෝ දැන් ඕගොල්ලන්ට ඉඩමක් තියෙනවා ඕගොල්ලන්ට ඉඩමක් තියෙද්දී හරිද ඒ ඉඩමට හරිද ඒ ඉඩමට අල්ලපු ඉඩමට එනවා පුතේ හරිද කවුද එන්නේ කවුරුත් දන්නේ නැති අලුතෙන් අලුතෙන් සෙට් එකක් එනවා මෙන්න යකෝ ටික දවසක් ගියාට පස්සේ අපේ ඉඩමු ටිකක් අල්ලලා මලපණින් නැද්ද කේන්තියක් නැද්ද අපි වලියට යන්නේ නැද්ද එකෙම්ම යනවනේ හරිද අනිවාර්යෙන්ම යනවනේ පුතේ නේද අනිවාර්යෙන්ම මම නෑ යන්න හරිද මම නෑ මොකද යකෝ අපේ ඉඩම් වලට මෙව්ව කරන්න ගියේ ඇයි යකෝ උඹලට ඉඩෝ ටික මදිද අපේ ඉඩම් උඹලා ගන්නේ මොකටද හරිද ඔහොම ගහගෙන අපි යනවනේ හරිද එතකොට පුතේ දැන් හිතන්නකෝ මේ කොහෙන්ද වෙන රටකින් ආපු සෙට් එක හරි එතකොට පුතේ අපිට මලපණින් නැද්ද කේන්ති යනවනේ කේන්ති යනවා එතකොට පුතේ අරගලයක් ඇති වෙන්නේ නැද්ද ඔන්න ඕක එක හේතුවක් වෙනවා පුතේ හරිද ඔන්න ඕක එක හේතුවක් වෙනවා 1848 දෙවන නිදහස් සටන ඇති වෙන්න දෙවන නිදහසට නැ ඇති වෙන්නේ. ඒ හේතුව පැහැදිලිද පුතේ ඔයගොල්ලන්ට? ඒ හේතුව පැහැදිලි වුණාද දැන්? පැහැදිලි. ඔය වීඩියෝ ඔන් කරලා තියෙන පුතාලා මෙහෙම බක්ක වගේ ඔළුව හරි වනහල්ලා පුතේ. තේරෙනවනේ? තේරෙනවනේ? ආ පැහැදිලි. ඔන්න පළවෙනි හේතුව තමයි පුතේ 1840 වර්ෂයේදී මුඩු බිම් පනත කියලා පනතක් හඳුන්වලා දෙනවා. ඒ පනත අරහා සුත්තු මොකද කරන්නේ? එක දිගට වගා නොකලපු ඉඩම් අර එක දිගට අවුරුදු 30ක් වගා නොකරපු ඉඩම් හරිද ඒ වගේම ඔප්පු හරිද ඉඩම් වල ඔප්පු නැත්තම් මොකද ඒ ඉඩම රජයට පවරා ගන්නවා ඒ ඉඩම සුද්ධන්ට පවරා ගන්නවා ඔන්න ඕක හේතුවක් වෙනවා පුතේ 1848 දෙවන නිදහස් සටන ඇති වෙන්න දෙවන නිදහස් සටන ඇති වෙන්න හරිද ඔන්න දැන් මම දෙවණිය ගැන කතා කරනවා ඔන්න මම දැන් හරිද ओम मुकद्द प्रश्न अहला තියෙනවා ओम मुकद्द प्रश्न अहला තියෙනවා මොකද්ද ප්‍රශ්නේ මොකද්ද කිනෙක්ද ප්‍රශ්නේ ඔහොම ඉන්න මම බලනකම් සර් ඉතලම් ඔප්පු ආපු අවුරුද්ද කවද්ද පුතේ ඕගොල්ලන්ට පුතේ ඇත්තටම ඔප්පු ආපු අවුරුද්දක් වැඩක් නැහැ ඕගොල්ලෝ තාම චූටි ළමයි 11 වසරේ වෙන්නකෝ අපි ඒ ගැන කතා කරමු දැනට ඕගොල්ලෝ 9 වසරේ ඉන්න හරිද දැනට ඕගොල්ලෝ 9 වසරේ ඉන්න හරිද හරි එතකොට හරි හරි දැනට මම මේ වගේ ඕම් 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 කැම් එක පාත් උනා පොඩකින් කැමරා උස්ස ගන්නක නැත්තම් මාව පේන එකක් නැ අනිවාර්යෙන් පේන්න ඕනි පුද්ගලෙක් මම නැද්ද හරි හරි
ඔන්න පුතේ දැන් ඕං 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 පත් සෝරි මයි කැමරා ස්ටෑන්ඩ් එක පොඩ්ඩක් අවුල් වෙලා තින්නේ මේ දවස්වල උස්පාත් කළාම මේක හරි ඔන්න දැන් මම පළවෙනි එක කතා කරා හරිද ඔන්න මම පළවෙනි එක කතා කරා හරි ඔන්න මම පළවෙනි එක කතා කරා ඔන්න දෙවෙනි එක ඔන්න දෙවෙනි එක හරි උදේ මේ 1833 දී කෝල්බ්‍රුක් ලංකාවට එනවා හරිද අපි ඉස්සරහදී කෝල්බ්‍රුක් කියන්නේ කවුද කියලා පැහැදිලි කරගමු 1833 දී කෝල්බ්‍රුක් ලංකාවට එනවා මේ කෝල්බ්‍රුක් ලංකාවට ඇවිල්ලා ටික කාලයක් ගියාට පස්සේ ලංකාවේ අලුතෙන් ආරම්භ කරන පුතේ වතු වගා වතු වගා ඔය තේ වතු ඔය උඩරට පැත්තට ගියාම උගල දැකලා තියෙනව නේද නුවරඑළිය පැත්තේ ඔය හැටන් පැත්තේ හම්බුතලේ පැත්තේ ඔයගල උගල ට්‍රිප් එක නෑ නැතිනේ ඒ දවස්වල යන්නේ නැතිද ඔය දැන් නම් ගිනතුන ඒ දවස්වල යන්නේ නැහැ ට්‍රිප් ඒ දවස්වල තේ වතු තියෙනව නේද ලංකාවේ පුතේ කලින් තේ වතු තිබුණේ නෑ මේ සුද්ධ තමයි ඒ කියන්නේ බ්‍රිතාන්‍ය තමයි අපේ රටට මේ තේ හඳුන්වලා දෙන්නේ ඒ කියන්නේ ශාකය හඳුන්වලා දෙන්නේ එතකොට පුතේ මේ ලංකාව තුල සී ග්‍රේන් මොකක්ද ලංකාව තුල සී ග්‍රේන් මේ තේ වතු පැතිරලා යනවා කියන්නේ වතු වගාව පැතිරලා යනවා මේ තේ වතු වගාව ලංකාව තුල පැතිරලා යනකොට පුතේ කලින් ඉඳලා කලින් ඉඳලා අපේ රටේ වෙනම කෘෂිකර්මාන්තයක් තිබ්බනේ තේ වගාව ඉන්න කලින් කලින් ඉඳලා අපේ රටේ වෙනම කෘෂිකර්මාන්තයක් තිබුණනේ එතකොට පුතේ මේ සුද්දෝ ඒ කියන්නේ බ්‍රිතාන්‍යයේ වතු වගාව ආරම්භ කරන කාලේ ඔක්කොම කවුරුනේ බයිකොන් කරන්නේ අද මෙහෙම ටික කාලයක් ගියාට පස්සේ මේ සුද්දෝ එහෙම නැත්නම් බ්‍රිතාන්‍යෝ අපේ රටට තේ වගාව හඳුන්වලා දුන්නට පස්සේ يعني වතු වගාව ආරම්භ කරාට පස්සේ අපේ රටේ තිබ්බ සාම්ප්‍රදායික කෘෂිකර්මාන්තය අඩපණ වෙනවා අපේ රටේ තිබ්බ සාම්ප්‍රදායික කෘෂිකර්මාන්තය අඩපණ වෙනවා ඔන්නෝකත් පුතේ හේතුවක් වෙනවා මේ 1848 දෙවන නිදහස් සටන ඇති වෙන්නේ දෙවන නිදහස් සටන ඇති වෙන්නේ ඒකත් හේතුවක් වෙනවා ඒ වගේ පුතේ මේ ඒ වගේ මේ අපේ රටේ තිබ්බ පුතේ ගම් සභාව කියලා එකක් ගම් සභාව හවුද මේ මයික් ඔන් කරන්නේ හරි උදේ අපේ රටේ මේ sorry කෝල්බ්‍රුක් ලංකාවට එන්න කලින් අපේ රටේ තිබ්බ පුතේ ගම් සභාව කියන එක ගම් සභාව ගම් සභාව කියන එක මට විනාඩියක් දෙන්න පුතේ
ඒ වගේම තවත් හේතුවක් තමයි පුතේ මෙන්න මේ 1848 දෙවන නිදහස් සටන ඇති වෙන්න බලපෑපු තවත් හේතුවක් තමයි මේ ටොරින්ටන් සාමිවරයා මේ ටොරින්ටන් සාමිවරය කියලා කියන්නේ ඒ වෙනකොට ලංකාවේ ආණ්ඩුකාරවරයා මේ වෙනකොට ලංකාවේ ආණ්ඩුකාරවරයා තමයි පුතේ ටොරින්ටන් සාමිවරයා මෙන්න මේ කියන ටොරින්ටන් සාමි මේ ටොරින්ටන් සාමිවරයා පුතේ නව බදු ප්‍රතිපත්තියක් හඳුන්වලා දෙනවා නව බදු යන්නේ අලුතෙන් බදු වර්ග ටිකක් ගන්නවා අලුතෙන් බදු වර්ග ටිකක් ගන්නවා ඒවා තමයි පුතේ මුද්දර බද්ද මුද්දර බද්ද ඊට පස්සේ පුතේ බලු බද්ද මේක නම් මහා බලුම බද්දන්නේ බලු බද්ද ඊට පස්සේ පුතේ තුවක්කු බද්ද
දුවක්කුබද්ද ඊට පස්සේ පුතේ වෙළඳ සැල් බද්ද වෙළඳ සැල් බද්ද ඊට පස්සේ පුතේ කරත්ත බද්ද ඊට පස්සේ ඔරුපාරු බද්ද महाअसाधारण बधु वर्ग टीका लंका बधु वर्ग टीका लंका सामान्य मिनिस्टी මේ මුද්දර බද්ද බලු බද්ද ආ ගෙදර බල්ලෙක් ඉඳියොත් උටත් බද්දක් ගහනවා තුවක්කු බද්ද ගෙදර තුවක්කුවක් තිබ්බොත් ඒකටත් බද්දක් ගහනවා වෙළඳ සැල් බද්ද ආ මේ වෙළඳ සැල් මොකක් කර තිබ්බොත් ඒකටත් බද්දක් ගහනවා කරත්ත තිබ්බොත් ඒකටත් බද්දක් ගහනවා මේ ඔරුපාරු ඔරු කියන්නේ ඔරු එහෙම තියෙන ඒ කට්ටේ ඒගොල්ලන්ගේ උත් බද්දක් ගහනවා ඇඟ බද්දකුත් ගහනවා ඇඟ බද්දකුත් අය කරනවා හරි ඔන්න වගේ හේතු නිසා පුතේ මෙන්න මේ 1848 දී දෙවන නිදහස් සටන ඇති වෙනවා දෙවන නිදහස් සටන ඇති වෙනවා හරි හරි ලියා ගන්න දැන් ඔයගොල්ලන්ට තේරුණාද පුතේ මේ දක්වා තේරුණාද මේ දක්වා තේරුණාද මැසේජ් එක දාන්න පුතේ තේරුණාද මෙන්න මේ දෙවන නිදහස් සටන ඇති වෙන්න බලපාපු හේතු මොනවද කියලා පැහැදිලිද දෙවන නිදහස් සටන ඇති වෙන්න තේරුණා සර් अरे पुते तेरुना टा मैसेज जगा दान ना पुते माइक ऑन करने पाप पुते अरे ऐना लिया करना हरे ऐना पुते लिया करने मात्र का है इतना अटसी हाथली अटर देवरन इतना सरने ऐतिहासिक मटा बालक है हेतु अरे लिया करने पुते पालेबे नहीं कर මුඩුබිම් පනත මගින් 1840 වර්ෂයේදී ලංකාවට හඳුන්වා දුන් මුඩුබිම් පනත මගින් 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 පනත මගින් නීත්‍යානුකූලව අයිතිය තහවුරු කර ගැනීමට නොහැකි වූ ඉඩම් අයිතිය තහවුරු කර ගැනීමට නොහැකි වූ ඉඩම්
අයිතිය තහවුරු කර ගැනීමට නොහැකි වූ ඉඩම් රජයට පවරාගත් අතර රජයට පවරාගත් අතර රජයට පවරාගත් අතර රජයට පවරාගත් අතර එමගින් සාමාන්‍ය ජනතාවගේ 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 ගොවිබිම් හා ඉඩම් රාශියක් අහිමි විය ගොවිබිම් සහ ඉඩම් රාශියක් අහිමි විය ඉඩම් රාශියක් අහිමි විය ඉඩම් රාශියක් අහිමි විය දෙවනි එක ලියා ගන්න පුතේ දෙවනි හේතුව වෙන වෙනම ලියන්නේ පිළිවෙල ලස්සනට දෙවනි හේතුව ලියා ගන්න බ්‍රිතාන්‍යයන් විසින් බ්‍රිතාන්‍යයන් විසින් ප්‍රධාන වශයෙන් වතු වගාව කෙරෙහි බ්‍රිතාන්‍යයන් විසින් ප්‍රධාන වශයෙන් වතු වගාව කෙරෙහි වතු වගාව කෙරෙහි ප්‍රධාන වශයෙන් වතු වගාව කෙරෙහි ප්‍රමුඛත්වය දැක්වීමෙන් ප්‍රමුඛත්වය දැක්වීමෙන් දේශීය කෘෂිකර්මාන්තය අඩපණ වී දේශීය කෘෂිකර්මාන්තය අඩපණ වී අඩපණ වී ග්‍රාමීය ජන ජීවිතය ග්‍රාමීය ජන ජීවිතය तो कौद निमेश माइक कौन ग्रामीय जनजीवित है ग्रामीय जनजीवित है अडपण वीम අඩපණ වීම නැත්නම් අවුල් වීම අවුල් වීම තුන්වෙනි එක ලියන්න පුතේ තුන්වෙනි එක ලියන්න තුන්වෙනි එක ලියන්න තුන්වෙනි එක ලියන්න තුන්වෙනි එක ලියන්න ग्रामीय वशेन सुलु सुलु आराउल विसंधु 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 कमा कमा के लियंडे में पाक कमा वाल दांत है तर लतं कमा इला मैं दिखे वाली दांत पाया විසඳු කම වැව් අමුණු ප්‍රතිසංස්කරණය
ஆரம்பகல
නව බදු ප්‍රතිපත්තිය ආරම්භ කළ නව බදු ප්‍රතිපත්තිය හරි අපි බලමු පුතේ මොනවද මේ බදු කියලා දැන් ලියාගන්න බදු බදු ටික අර අර ලකුණු දාලා බදු වර්ග ටික ලියාගන්න මුද්දරබද්ද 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 බලුබද්ද බලුබද්ද මුද්දරබද්ද බදුබද්ද මාර බදුරේ මුද්දරබද්ද බලුබද්ද ඔරුපාරුබද්ද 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 වෙළඳසල්බද්ද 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 තුවක්කුබද්ද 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 කරත්තබද්ද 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 පුතේ ඇඟබද්ද හරිද අපි ඒක ඉස්සරහට කතා කරමු කරත්තබද්ද ඇඟබද්ද ඇඟබද්ද ඊට පස්සේ ඊට පහලින් ලියාගන්න 1848 නිදහස් සටන ඇතිවීම සඳහා 1848 නිදහස් සටන ඇතිවීම සඳහා බලපෑ ආසන්නතම හේතුව ඌයේ බලපෑ ආසන්නතම හේතුව ඌයේ බලපෑ ආසන්නතම හේතුව ඌයේ බලපෑ ආසන්නතම හේතු ඌයේ මෙම බදු වර්ග පැනවීමයි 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 හරි ඕගොල්ලන්ට මේ දක්වා තේරුණාද පුතේ මැසේජ් එක ගන්න මම ඕගොල්ලන්ට දැන් පැහැදිලි කරා ඊට පස්සේ පුතේ නෝට් එක ලියන්න දුන්නා හරි දැන් ඕගොල්ලන්ට මේ දක්වා පැහැදිලිද ආ තේරුණා ඔව් පැහැදිලි පැහැදිලි තේරුණා තේරුණා හරි හරි පුතේ හරි දැන් පුතේ මම ඕගොල්ලන්ට විනාඩි දෙකක් දෙන්න ආ දැන් ඕගොල්ලන්ට විනාඩි දෙකක් දෙන්න මම ඔය කියපු ටික කියා දුන්න ටික බලා ගන්න නෝට් එක කියව ගන්න විනාඩි දෙකක් දෙන්න විනාඩි දෙකයි ඒ වෙලාව කියව ගන්න ඕන
මෙතන ඉඳලා ළමයි 53ක් හරි මෙතන ඉඳලා ළමයි 53ක් දැන් ඉන්නේ ළමයි 49යි අද ළමයි 49යි දැන් 53යි 49යි හරි හරි ළමයි 4 දෙනෙක් නැහැ ළමයි 4 දෙනෙක් ආ ගියටත් නැහැ හරිද කොහේ ගිහිල්ලාද දන්නේ නැහැ හරිද උතේ ක්ලාස් එකකට සම්බන්ධ වෙනවා හරිද පන්තියකට සම්බන්ධ වෙනවා නම් ඒ පන්තිය අවසන් වෙනතුරු සම්බන්ධ වෙනවා හරිද පන්තියට සම්බන්ධ වෙනවා නම් අනිවාර්යෙන් අවසානියට සම්බන්ධ වෙනවා දැන් ඔයගොල්ලෝ ෆිසිකල් ක්ලාස් එකකට යනකොට දැන් හෝල් ක්ලාස් එක මේ ඔන්ලයින් නෙමෙයි හරිද ඔන්ලයින් ක්ලාස් එකක් නෙමෙයි මේක ෆිසිකල් ක්ලාස් එකක් දැන් මේ උඩ පුතේ ඕගොල්ලන්ට මම දැන් මම කියන්නේ ඕගොල්ලෝ ඉතින් දැන් මේ ඔන්ලයින් නෙමෙයි යන්නේ හෝල් එක ඇතුලේ කරන්නේ හරිද හෝල් එකක් ඇතුලේ කරන්නේ මේම හෝල් එකක් ඇතුලේ කරනකොට මම උගන්නෙදී ඕගොල්ලන්ට පුළුවන් පුතේ එකපාරට නැගිටලා යන්න ඈ ඕගොල්ලන්ට පුළුවන් එකපාරට නැගිටලා යන්න එහෙනම් යන්න බැරි හරිද එහෙම කියොත් ඉතින් ටෑන් ටෑන් තමයි දෙකක් ඈ එහෙම යන්න බැහැ එහෙම කියොත් මෙන්න මේ දිහාට ටෑන් ටෑන් ගාලා දින මගේ පන්ති වලට හරිද හරි ඒ නිසා පුතේ හරි හරි ඒ නිසා පුතේ ළමෙක් වුණාම විනයක් තියාගන්න ඕනේ ළමෙක් වුණාම විනයක් තියාගන්න ක්ලාස් එකට සම්බන්ධ වුණා නම් හරි ක්ලාස් එකට සම්බන්ධ වෙනවා නම් ඒ දරුවා ක්ලාස් එකට සම්බන්ධ වෙලා වුණ වෙලාවෙ ඉඳලා සර් හරි දැන් ඵලයන් කියනවා නැගලා ඉන්න ඕනේ හරිද දැන් හරි දැන් හරි දැන් ඵලයන් දැන් ඉවරයි ක්ලාස් එක කියනකන් ඉන්න ඕනේ ක්ලාස් එක හරි එහෙම නැත්නම් ඒක ගුරුවරයෙක්ට කරන හරිද ගුරුවරයෙක්ට කරන මහා يعني අපහාසයක් වගේ දෙයක් يعني ගුරුවරයා නොසලකා හැරීම වගේ දෙයක් තමයි ඒක හරිද එහෙම වෙන්න එපා පුතේ එහෙම වෙන්න එපා ගුරුවරුන්ට ඒ වගේ කර ගුරුවරුන්ට දෙමව්පියන්ට වැඩිහිටියන්ට මෙන්න මේ වගේ අයට හරි ඒ කට්ටියට හරිද හරි ඒ වගේ කට්ටිය එහෙම නොසලකා හරින යම් පිටක් ඉන්නවනම් ජීවිතේ අවදාවත් හරියන්නේ නැහැ පුතේ जीवित जीवित हरियाणा अभी तन अभी मे समाज कैपीपेन सह अभी समाज सुपरी जीवत्न अभी डेमोक्रियां वैलियां अनिवार्य अनिवार्य गर्वे जीवित वरदीनवाने अनिवार्य
දෙවන නිදහස් සටන ආරම්භ වීම 1848 දෙවන නිදහස් සටන ආරම්භ වීම හරි අපි ඉස්සෙල්ලාම නෝට් එක ලියගමු පුතේ අපි ඉස්සෙල්ලාම නෝට් එක ලියගමු අපි ඉස්සෙල්ලාම නෝට් එක ලියගමු අපි ඉස්සෙල්ලාම නෝට් එක ලියගමු ලියන්න පුතේ ටොරින්ටන් සාමිවරයා විසින් ටොරින්ටන් සාමිවරයා විසින් පුතේ ඔයගොල්ලෝ මැසේජ් දානවා එකවර ටිකක් වෙලා ගිය පස්සේ අනේ සර් ලිව්වේ නැහැ අනේ සර් ලියාගන්න බැරි වුණා හරිද එතකොට පුතේ මම ක්ලාස් එකදී මම එමුදාම කියන ඔයගොල්ලන්ගේ වීඩියෝ කෝන් කරලා තියන්න හරිද ඔයගොල්ලන්ගේ වීඩියෝ කෝන් කරලා තියන්න ඒ මොනොත් මට ඔයගොල්ලන් මම පුතේ මෙතන ලොකු ස්ක්‍රීන් එකක් දාන ඔයගොල්ලෝ හැම වෙලම මේ චූටි චූටි කොටු වල මට පේනවා හරිද එතකොට පුතේ මට එතකොට බලා ගන්න පුළුවන් මට ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් කවවාරි තව ළමෙක් ලියනවද නැත්ද කියලා මට බලා ගන්න පුළුවන් හරිද ළමයි දෙන්නේ තුන් දෙනෙක් විතර වීඩියෝ කෝන් කරලා දිනන උන් දෙන්න ලියවුව විතරයි මම කියනවා ඒක තමයි මගේ තියරිය මොකද මට අනිත් ඌ වෙන්නේ නැහැනේ මට ඒක අනිත් ඌව දාලා වෙන්නේ අර මට පේන ළමයා නෝට් එක දීලා ඉවරයි කියලා කියන්නේ මම කිව්වා හරි ලියා ගන්න ටොරින්ටන් සාමිවරයා විසින් පණවන ලද නව බදු වර්ග හේතුවෙන් රට පුරා උද්ඝෝෂණ රැසක් ආරම්භ විය රට පුරා උද්ඝෝෂණ රැසක් ආරම්භ විය ජනතාව තුළ දැඩි අප්‍රසාදයට පත් වූයේ ඇඟබද්ද තුවක්කු බද්ද කෙරෙහිය දුම්බර රටේ මහතාපු මඩුගල්ලේ දිසාවේ හලදිල
මඩුගල්ලේගේ ප්‍රධානත්වයෙන් මහනුවර ඒජන්තවරයා මහනුවර ඒජන්තවරයා කියන්නේ මේ ඒරියා එක පාලනය කරපු ඒජන්තවරයා අයි ඉතිපුවම අපි යන්නේ මොකකට ඕක කරාම අයි බේදන්තද අයි බේජන්තයද කියලා මහනුවරේද ඉතිපුවම අපි යන්නේ මඩුගල්ලේ රටේ දුම්බ රටේ මහතා වූ දුම්බ රටේ මහතා වූ මඩුගල්ලේගේ ප්‍රධානත්වයෙන් මහනුවර ඒජන්තවරයා හමුවීමට ගිය විරෝධතා පිරිස විසුරුවා හැරීමට පැමිණි පොලිස් නිලධාරියෙකු වූ පොලිස් නිලධාරියෙකු වූ ලොකු වණ්ඩා දුනුවිල ලොකු වණ්ඩා දුනුවිල අසුපිටෙන් වැටෙනතුරු ලොකු බණ්ඩා දුනුවිල අසුපිටෙන් වැටෙනතුරු විරෝධතාවු පහර දුන්න ඌට පහර දුන්නහ අසුපිටෙන් ඉන්නකොට දෙන්නේ දෑන් දෑන් ගාල අසුපිටෙන් වැටෙනවා හරි අසුපිටෙන් වැටෙනතුරු ඌට පහර දිය මෙසේ ආරම්භ වූ අරගලය මෙසේ ආරම්භ වූ අරගලය ඉංග්‍රීසින්ට එරෙහිව ඉංග්‍රීසින්ට එරෙහිව ඇති වූ අරගලයක් බවට පරිවර්තනය විය. මෙම සටනේ මධ්‍යස්ථානය මාතලේ වූ අතර පසුවමය
කුරුණෑගල පසුවමය කුරුණෑගල කුරුණෑගල නුවර කලාවිය නුවර කලාවිය තමන් කඩුව තමන් කඩුව ඊට පස්සේ හාරිපත්තුව හාරිපත්තුව වැනි ප්‍රදේශ වලට ව්‍යාප්ත විය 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 සටන්කාමීන් මහනුවර ප්‍රදේශය අල්ලා ගැනීමට උත්සාහ කෙරුවද එය අසාර්ථක විය සටන්කාමීන් සටන්කාමීන් මහනුවර ප්‍රදේශය අල්ලා ගැනීමට උත්සාහ දැරුවද එය අසාර්ථක විය අසාර්ථක විය හරි පුතේ දැන් අපි පැහැදිලි කරගමු හරිද දැන් අපි කතා කරන්නේ 1848 දෙවන නිදහස් සටන පිළිබඳව 1848 දෙවන නිදහස් සටන පිළිබඳව තමයි දැන් අපි ආරම්භ වීම පිළිබඳව තමයි කතා කරන්නේ 1848 දෙවන නිදහස් සටන ආරම්භ වීම පිළිබඳව හරි පුතේ උදේ මේ වෙනකොට ලංකාවේ ආණ්ඩුකාරවරයා තමයි පුතේ ටොරින්ටන් සාමිවරයා මේ වෙනකොට ලංකාවේ ආණ්ඩුකාරවරයා තමයි ටොරින්ටන් සාමිවරයා මේ ටොරින්ටන් සාමිවරයා පුතේ නව වදු වර්ග කීපයක් ලංකාවට හඳුන්වලා දෙනවා නව වදු වර්ග කීපයක් ලංකාවට හඳුන්වලා දෙනවා ඒ හඳුන්වලා දෙන නව වදු වර්ග තමයි පුතේ මුද්දර බද්ද බලු බද්ද තුවක්කු බද්ද ඇඟ බද්ද කරත්ත බද්ද උරුපාරු බද්ද මෙන්න මේ වගේ නව වදු වර්ග ටිකක් ලංකාවට හඳුන්වලා දෙනවා මේ ලංකාවට නව වදු වර්ග ටිකක් හඳුන්වලා දෙනකොට පුතේ ලංකාවේ ඉන්න මිනිස්සු දැඩි ලෙස පීඩාවට පත් වුණා මොකද විවිධ වදු වර්ග ගහලා ලංකාවේ මිනිසුන්ගේ මුදල් ගන්නවා ලංකාවේ මිනිසුන්ගේ මුදල් අය කරනවා ඒ නිසා පුතේ ලංකාවේ මිනිස්සු දැඩි අපහසුතාවයට පත් වෙලා ඉඳී විශේෂයෙන් පුතේ මේ ඇඟ බද්ද බලු බද්ද සහ තුවක්කු බද්දට එරෙහිව මහත් වදු වර්ග ටික ඇඟ බද්ද බලු බද්ද සහ තුවක්කු බද්දට එරෙහිව මේ මිනිස්සු අතර දැඩි අප්‍රසාදයක් ලක් වෙලා ඉඳී මොන වදු වර්ගද ඇඟ බද්ද බලු බද්ද සහ තුවක්කු බද්ද මේ ඇඟ බද්ද කියලා කියන්නේ පුතේ පිරිමි දරුවෙක් හරිද සාමාන්‍යයෙන් පිරිමි දරුවෙක් මේ වැඩිහිටි පුරුෂයෙක් බවට පත් වුණාට පස්සේ යම් මුදලක් බදු වර්ෂයෙන් අය කරනවා දැන් පොඩි පොඩි දැන් ඉතින් ඔය උතන ඉන්න ගොඩක් පොඩි යෝනි මම දැන් නම් පොඩි කියලා 9 වසර කියලා කියන්නේ පොඩි නෙමෙයි ටීනේජර්ස්ලානේ එතකොට පොඩ්ඩක් ලොකු මහත් වෙනවා හරිද ඔය එතකොට කුඩා දරුවෙක් කියන්නේ කුඩා පිරිමි දරුවෙක් එකපාරට මොකක්ද මේ ගුරුදණ්ඩ නිකන් බැරහැඳි වෙලා මොකද ගුරුදණ්ඩ කැඩිලා ගිහිල්ලා නිකන් බොර බොර ගාලා කටහඬක් එනවනම් හරිද ඔය වැඩිහිටි බවට පත් වෙන පිරිම් පොල්ලු හරිද අර ඊට පස්සේ ඔය රැවුල එහෙම ටිකක් වැහෙනවා නම් මේ වගේ රැවුල ටිකක් කියම් වැවුනට පස්සේ මොකක්ද ඒගොල්ලෝ වැඩිහිටි පුරුෂයෙක් බවට පත් වෙනවා දැන් ඔයගොල්ලන් රැවුල වෙන්නේ නැහැ නේ මේ වගේ රැවුල වෙILLා නැහැ නේ තාමනේ නැහැනේ එහෙනම් තාම වැඩිහිටි පුරුෂයෙක් නෙවෙයි හරිද අන්න එහෙම පත් උනාට පස්සේ පුතේ හරිද අන්න එහෙම පත් උනාට පස්සේ මේ බ්‍රිතාන්‍යයන් විසින් මේ බදු වර්ගයක් අය කරනවා
හරිද එතකොට එහෙම බදු දෙන්න මුදල් නැති කට්ටිය එහෙම බදු දෙන්න මුදල් නැති කට්ටිය මොකක්ද ඒකලොකට ඒ සුද්ධ හදන පාරවල් වල දින 6ක් වැඩ කරන්න ඕනේ දින 6ක් වැඩ කරන්න ඕනේ ඒ නිසා පුතේ මේ මිනිස්සු දැඩිලට අප්‍රසාදයට පත් කරා මෙන්න මේ කියන ඇඟවද්ද ඒ වගේම ගෙදර බල්ලෙක් ඉන්නවනම් උටත් මුදලක් වගේ පත්තක් ගන්න ඉන්න මිනිහාගේ හරිද ඒ වගේම ගෙදර කුවක්කුවක් තියෙනවනම් ඒකටත් බද්දක් ගන්න පුතේ ඒ නිසා මිනිස්සු දැඩි ලෙස පීඩාවට පත් වෙලා ඉඳි මේ දැන් සමාජයේ පේනව නේද අර බඩු බිල වැඩි දැඩි කියන්නේ ගෑප් නැහැ හරිද හාල් ගණ කිරිපිටි නැහැ මොකුත් නැහැ හරිද ඒවා අංගල වගේ ලයින් නෙවලා තියෙන දැන් නැහැ මිනිස්සු දැඩි අප්‍රසාදයෙන් මේ ආණ්ඩුව ගැන කලකිරෙ ඉන්නේ නේද ආ ඒ වගේ එවකට ඉඳු මිනිස්සු දැඩි අප්‍රසාදයෙන් තමයි ඉන්නේ අන්න ඒ නිසා පුතේ මෙන්න මේ 1848 2008 ඇති වෙන්න බලපානවා ඒ නිසා පුතේ මේ 1848 ජූනි මාසයේදී හරි පුතේ හරි හරි ඔන්න ඔතනින් මම පාඩම අවසන් කරනවා ඔයගොල්ලන්ට තේරුණානේ හොඳටම හරි එහෙනම් පුතේ ඔයගොල්ලෝ කියන්නේ ඉතිහාසයේ පන්තිය බෝරින්ද ටිකක් හම්මැරිලා නිකන් නිදිබෙත්තක් දුන්නා වගේ ලයින් එකක් වෙනවද එහෙම නැහනේ හරි එහෙනම් ක්ලාස් එක ගැන හරිද මේ ඉතිහාසයේ පන්තිය ක්ලාස් එක ගැන ඔයගොල්ලන්ට මොකක්ද හිතන්නේ ඒ ගැන මට මැසේජ් එකක් දාන්න පුතේ chat box එකට आयत करने के लिए आयत लबन सती
ආයෙත් දැන් පේපර් දෙනවා පේපර් දෙන්න දෙන්නම් පුතේ පේපර් ගිලනවා නේ Thank you.